අදත් ඔයාලට මම විශේෂම ගහක් ගෙනාවා. මේක ඇස්ට්‍රෝෆයිටම් ඇස්ටෙරියස් කිකෝ ටර්ටල්. කිකෝ ටර්ටල් එකෙත් මම දැක්ක ලස්සන මලක් තමයි මෙයාගේ තියෙන්නේ. ඔයාලට මේක හොඳට පේනවද දන්නේ නැහැ. මෙයාගේ මේ පෙති වල ඔයාලට පේනවා ඇති. හරියට මේ කානේෂන් මලක වගේ පෙති තමයි තියෙන්නේ. අද පොඩ්ඩක් ආලෝකය මදි, වැහිබර කාලගුණයක් තියෙන්නේ. ඒ හින්දා ටිකක් එළිය නම් මදි. නමුත් මේ මගේ කලෙක්ෂන් එකේ තියෙන ලස්සනම ඇස්ටෙරියස් මලක් කියලා මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍ය ඇස්ටෙරියස් මලක් එක්ක දැක්කොත් තමයි ඔයාලට වෙනස තේරෙන්නේ. මේ තියෙන්නේ සාමාන්‍ය මලක් සහ ඇස්ටෙරියස් කිකෝ ටර්ටල් මලක්. ඉතින් කිකෝ ටර්ටල් එක තව ටිකක් මම පෙන්වන්නම්. මෙයාගේ මෙතන ක්‍රෙස්ට් වෙලක් තියෙනවා. ඉතින් මේ පෆ්ස් ගොඩක් ඇවිල්ලත් තියෙනවා මෙයාගේ. මේක නම් ග්‍රාෆ්ට් කරපු හින්දා තමයි මෙහෙම වෙන්නේ ගොඩක් දුරට. ඉතින් තව මල් ගොඩක් එනවා. බලමු මෙයාගෙනුත් අපි බ්‍රීඩින් වලට ගිහිල්ලා මොන වගේ දරුවෝ ටිකක් ඉස්සරහට දෙයිද කියලා. එහෙනම් සුබ දවසක්. රැඳී සිටියට ස්තුතියි.